ඔයගොල්ලෝ මේ පත්‍රේ එනකොට ඔය 322 ගැන හොයා ගන්නවා. ඒ හොයා ගන්න කාලේ මට දැන් නාමල් රාජපක්ෂ මං කාලයක් හිතාගෙන හිටියා. මගේ තාත්තව මරපු නාමල් රාජපක්ෂ මං එක දවසක් මරන්න ඕනේ කියලා හිතපු මිනිහා. නාන ஒரு சில විඩයங்களை சொல்லுவேன், මම මේක සිංහලෙන් කියන්න. මම මේ පාර්ලිමේන්තුව ආවේ පොලිටික්ස් කරලා නෙමෙයි. මං කවදාවත් පොලිටික්ස් කරලා නෑ. අවුරුදු 39 මං ඡන්ද දාලා නෑ කාටවත්. හැබැයි 2024 මම අපොයින්ට්මන්ට් එකක් අරගෙන ගියා සාවචේරි බේස් හොස්පිටල් එකේ. එතන බිලියන් 17ක්, ඒ කියන්නේ ලක්ෂ 170ක් එතන ඒ හොස්පිටල් එකට ඩයස්පෝරා එකෙන් දීලා තිබ්බා. මම යනකොට මං දැක්කා ඒ හොස්පිටල් එක සර්ජිකල් තියටර් එකක් නෑ. බිල්ඩින් තුනක් හදලා තියෙනවා. පළවෙනි බිල්ඩින් එක විතරයි තුන් පාරක් ඕපන් කරලා තියෙනවා. ඩග්ලස් ඇවිල්ලා ඕපන් කරා, අංගජන් රාමනායන ඇවිල්ලා ඕපන් කරා. බිලියන් 17 ගාණක් මේ බඩු යවලා තියෙනවා පිටරට නම් ඒවා නෑ. එතකොට මං ඒක හොයලා මගේ Facebook එකේ දැම්මා මේ මෙච්චර ගාණක් දීලා තියෙනවා, හැබැයි මේ ටික නැති වෙනවා කෝ කියලා. එතකොට GMO මාව ස්ට්‍රයික් කරලා ඊට පස්සේ දිගින් දිගටම රනිල් මහත්තයා මාව ඇදලා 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 මගේ විපක්ෂ නායකත් මාව ගෙන්නලා කතා කරලා ඊට පස්සේ දිගින් දිගටම ගිහලා මම හිරේ ගියා. සෙප්තැම්බර් 26 වෙනිදා මං හිරේ යනවා. 29 වෙනිදා හිටපු පාර්ලිමේන්ත් මේ සෙක්‍රටරි කවුද පාර්ලිමේන්ත් නෙවෙයි මේ හෙල්ත් මිනිස්ට්‍රි සෙක්‍රටරි පාලිත මහිපාල මට ලියුමක් ගහනවා මම අද ඉඳන් ඉවත් වෙලා. ඒ කියන්නේ මගේ ඒ ලෙටර් එක තිබ්බ හෙඩින් එක irresponsible behavior of Dr. Ramanathan Archuna කියන එක තමයි ඒ ලෙටර් එකේ. මං කරපු වරදක් මොකුත් නෑ. මං කිසි වරදක් කරේ නෑ. හැබැයි මම දවස් 19ක් හිරේ ගියා. එළියට ඇවිල්ලා මම නොමිනේෂන් එක දැම්මා. එතකොට මම ඉන්ඩෙඩික් වෙලා ඉවරයි. ඉන්ඩෙඩික් වෙලා ඉවරයි. අපේ ඩිරෙක්ටර් අර්ජුන තිලකරත්න සර්ට මං කතා කරලා ඇහුවා 9 වෙනිදා සර් මම තාම සර්විස් එකේ ඉන්නවාද කියලා. සර් කිව්වා ඔයාව ඉන්ඩෙඩික් කරලා ඉවරයි කියලා. එතකොට නොමිනේෂන් එක දාලා පාර්ලිමේන්තුවට ඇවිල්ලා මාසයකින් ගිහිල්ලා එක්කෙනෙක් නඩුව දැම්මා කෝට් ඔෆ් අපීල් එකේ. මම ඩොක්ටර් වෙලා ඉන්න කාලේ මාව මේ මම නොමිනේෂන් එක දැම්ම කියලා ඒක වැරදි කියලා මාව ඉන්ට්‍රඩික්ට් කරන්න කියලා. හැබැයි මෙතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් මම ඉන්ට්‍රඩික්ට් වෙලා ඉන්නකොට මං කොහමද ඉවත් වෙන්නේ? එතකොට මම ලියුම ලියලා තියෙනවා සිංහලෙන්. එතකොට ඒ ලියුම තියෙන ඔයා අද ඉඳන් ඉවත් වෙලා ඉන්නවා කියලා. ඉවත් වෙච්ච කවුරු හරි ඉවත් කරපු එක්කෙනා කොහමද එයා රිසයින් වෙන්නේ? රිසයින් වෙන්න බෑ. එතකොට ඒ නඩුව යන්නේ 26 වෙනිදා 29 වෙනිදා. අපේ පාර්ලිමේන්තුවේ ඉන්න 159ට තියෙන ලොකුම ප්‍රශ්නය තමයි මෙතන කවුරු හරි ඇවිල්ලා ඇත්ත කියනවනම් බලන්න අපේ දැන් අපි පඩියක් එන්න ලක්ෂ තුනයි අසූපහයි. ඒකෙන් ලක්ෂ දෙකක් එනවා මට මෙහි ඉඳන් ජැෆ්නා වෙනකන් යන්න. තව ලක්ෂයක් එනවා මේ අපේ ඔෆිස් එක පවත්වාගෙන යන්න. දැන් මේක 159ක්. හිතලා බලන්නකෝ NBB එකේ ඔෆිස් එකක් තියෙනවද 159ක්? නැත්නම් අපේ කට්ටිය කවුරු හරි ඔෆිස් එකක් දාලා මිනිස්සු හම්බෙලා මිනිස්සුන්ගේ ප්‍රශ්න අහලා මෙහි ඇවිල්ලා පාර්ලිමේන්තුවේ කතා කරනවද? නෑ. එතකොට අපි සම්පූර්ණ වංචා කරනවා. තව එකක් මං කියන්න. මේ අනුරාධපුර මං ගියා නඩුවට. ඒ මට දාපු නඩුවක් සිග්නල් එක. ඒ කියන්නේ කලර් ලයිට් එක දැම්මා කියලා නඩුවක් විතරයි. ඒ නඩුවෙන් මට ගෙනත් දුන්නා පාර්ලිමේන්තුවේ එතුමා නෑ දැන් ඔක්කොම හිස්. ඒ නම කියන්නත් මට කැමති නෑ. මෙතන ලොකු කතාවක් කියපු මන්ත්‍රී කෙනෙක්ගේ සෙක්‍රටරි ලේකම්ගේ නමට ලියලා තියෙනවා ලක්ෂ 500 ගේ එකක්. ඒ කියන්නේ අනුරාධපුර මැදේ කාට හරි ගන්න පුළුවන් ද ලක්ෂ 50ට ගේ එකක්. අද අපි 52ක් ගෙනාවා මුත්තර කාසු ගෙන 52ක්. හැබැයි ඒ ජරා වැඩක් කරලා තියෙන්නේ NBB එක ලොක්කා. ඒක අත්සන් කරලා තියෙන්නේ ඒගොල්ලෝගේ ඔබතුමාගේ කාලේ තව විනාඩි 2යි ගරු මන්ත්‍රීතුමනි. Thank you sir. එතකොට මං ඒ ඔප්පුවත් ගෙනලා මේ පාර්ලිමේන්තුව ගෙනත් දුන්නා. ලක්ෂ 500 ගේ එක ලක්ෂ 50ට ලියලා ඉවරලා අපි 52ක් ගෙනිනවා මුත්තර කාසු ගෙන. ලැජ්ජ වෙන්න ඕනේ. මම නම් කවදාවත් පොලිටික්ස් කරලා නෑ. හැබැයි මම නම් මේ පාර්ලිමේන්තුවේ පොලිටික්ස් කරනවා කියන්නේ ඔය වගේ මිනිස්සුන්ට මං ජම්පර් එක ඇන්දෙන් නෙවෙයි ගලවලා යවනවා. බලන්න ඔයගොල්ලෝ අද වෙනකන් කරලා තියෙන ජරා වැඩක්. ජැෆ්නා වල ටීචින් හොස්පිටල් එකේ බිලියන් ගාණක් අපි යවුවා. එතකොට අපි අහනවා කෝ ඒ ජොබ් සල්ලි කියලා. නලින්ද ජයතිස්ස මන්ත්‍රීතුමා ඇමතිතුමා ගිහිල්ලා හිටපු ඩිරෙක්ටරුත් එක්ක ඩීල් එකක් ගහනවා. අපිට මේක ඔප්පු කරන්න පුළුවන්. එළිය නඩුවක් දාගන්න. හැබැයි තව එකක් කියන්න ඕනේ අපේ සභානායකතුමාට මං ලියුමක් ලියලා දුන්නා. මම පාර්ලිමේන්තුව ඇතුළ කතා කරපු කතාවට 323 කන්ටේනර් ගැන ඇතුළ කතා කරපු කතාවට මාව ගෙන්න ගත්තා CID එක. මමත් ගියා. මං සාමාන්‍යයෙන් දෙමළ මිනිහෙක් CID එකට යනකොට බය වෙලා යන්නේ. ඒ කාලේ අපේ කෑලි කෑලි කපලා අපිට වෙඩි තියලා අස් ටික එළියට දාලා එහෙමනේ කරේ. හැබැයි යනකොට ඒ CID එකේ තිබ්බ සම්පූර්ණම මේක දැන් මාර කරලා මේගොල්ලෝ. එතන යනකොට මට හිනාවක් ගියා. එතුමාලා අහනවා මට අනේ ඩොක්ටර් ඒක ගැන සම්බන්ධ මොකරි ඔයාට ඩොකියුමන්ට් එකක් තියෙනවා නම් දෙන්න කියලා. මං කිව්වා මං මේක දෙන්නේ නෑ. ඕන නම් ඇවිල්ලා අහන්න පාර්ලිමේන්තුවේ මං පාර්ලිමේන්තුව ඇතුළේ දෙන්න කියලා. ඊට පස්සේ මං දැක්කා ඊට පස්සේ මන්ත්‍රීලා දෙන්නෙක් ආවලු නෑ. ඔයාට ගට්ස් එකක් තියෙනවා නම් එළිය එන්න එළිය කතා කරන්න කියලා. මට තේරෙන්නේ නෑ. 159 නෙවෙයි ලක්ෂ 225ක් ආවොත් කියන්න ඕන දේවල් මං කියලා තමයි ඉවර කරන්නේ. මේක අර 323 කන්ටේනර් කරන මං ඒක ඉවර කරන්න ඕන. දැන් මම මේ වගේ 323 කන්ටේනර් රිලීස් කරා නම් මම අද හිරේ. හේතුව මම දෙමළ,. අනිත් එක මම ඇත්ත කියන්න ඉඳ. හැබැයි ඔය බිමල් රත්නායක මහත්තයා දැන් එළියේ හිනා වෙගෙන ඉන්නවා. දැන් ආණ්ඩු මාරු වෙනවා, මේගොල්ලෝ අනිත් පැත්තට යනවා, අරගොල්ලෝ මේ පැත්තට එනකොට ඔය 322 ගැන හොයා ගන්නවා. ඒ හොයාගන්න කාලේ මට දැන් නාමල් රාජපක්ෂ මං කාලයක් හිතාගෙන හිටියා. මගේ තාත්තව මරපු නාමල් රාජපක්ෂ මං එක දවසක් මරන්න ඕනේ කියලා හිතපු මිනිහා. අද කියලා මං ලස්සනට කතා කරා මචං, ඒ වෛරය අපේ පපුවේ තිබ්බා. ඇත්ත කියන්නම් කාලේ අපි පොඩි කාලේ ඉන්නකොට කාලය අවසానයි. මං පොඩි කාලේ ඉන්නකොට මට කිව්වා සිංහල මිනිස්සු කියන්නේ යකා වගේ. සිංහල මිනිස්සු කියන්නේ අනිත් මිනිස්සුන්ගේ බඩ මෙහෙම කරලා පොඩ්ඩක් ඉන්නකෝ. මේ අනිත් මිනිස්සුන්ගේ බඩ මෙහෙම කරලා කන මිනිස්සු කියලා. එතකොට අපිට සිංහල තේරෙන්නේ නෑ නෑ. සිංහල කතා කරන්නේ නෑ. එක සිංහල මිනිහාව දැකලත් නෑ. අපි හිතාගෙන හිටියා සිංහල මිනිස්සු කියන්නේ වැරදි මිනිස්සු කියලා. ඒ වගේ ඕගොල්ලන්ට අපේ කෙනෙක් මොනවද කියලා තිබ්බේ? කොටි කියන්නේ ඇවිල්ලා පුපුරනවා. ඒ නිසා දෙමළ මිනිස්සු ඔක්කොම කොටි කියලා. දැන් අපි සම්පූර්ණ වෙනස් කරලා තියෙන්නේ. මම කියන්නේ මගේ තාත්තා නැති වුණා මේ යුද්ධේ කාලය අවසానයි ගරු මන්ත්‍රීතුමනි. විනාඩි 20ක් දෙන්න. විනාඩි 20ක් දෙන්න බෑ දැන්. නෑ නෑ, තප්පර 20ක් දෙන්න. 1983 මගේ තාත්තා ජූලි 1966 පොලිස් එකේ ඇවිල්ලා පොලිස් ටීම් ෆුට්බෝල් ටීම් කැප්ටන් හිටපු මගේ තාත්තා 83 ජූලි කළු ජූලි නිසා ජැෆ්නා ආවා. ආවිල්ලා අපි සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා කොටි එක හදනකොට අපේ තාත්තා ගිහිල්ලා කොටි එක ජොයින් අපිට කන්න බොන්න මොකුත් තිබ්බේ නෑ. අපි කොහෙද යන්නේ? තාත්තට පුළුවන් පොලිසිය වැඩ විතරයි. එතකොට ගිහිල්ලා එතන පොලිසිය පඩියකට ගියා. වැඩ කරා. ඒකට දැන් ඇවිල්ලා මේගොල්ලෝ කියන්නේ තවත් ඒ විදියට අපේ රට හදන්න ඕනේ කියලා. මම නම් කියන්නේ මේ පාර්ලිමේන්තුව අපි ගියොත් කවුරු ඉගෙන ගත්ත පුද්ගලයා ඇවිල්ලා මේ පාර්ලිමේන්තුවේ ජීවත් වෙන්න බෑ. මේ පාර්ලිමේන්තුවට එන්න පුළුවන් අපේ චන්ද්‍රසේකර් වගේ ඒ ලෙවලුත් නැති මිනිහා තමයි මේ පාර්ලිමේන්තුවේ ඇවිල්ලා ජීවත් වෙන්න පුළුවන්. හේතුව ඇත්ත කිව්වොත් මේ පාර්ලිමේන්තුවේ ඉන්න බෑ. බොහොම ස්තුතියි. ඔබතුමාගේ පොයින්ට් එක ඔව්. சபைக்கு தலைமை தாங்குகின்ற உறுப்பினர் அவர்களே, இன்றைய தினம் தனது உரையிலே டாக்டர் அர்ச்சுனா அவர்கள் நான் பட்டதாரிகளை ඔබතුමාට විනාඩියක කාලයක් පමණක් ලබා දෙන්නම්. பட்டதாரிகளை சந்தித்து அவர்களுக்கு பொய்யான வாக்குறுதியை கொடுத்து தேர்தல் பிரச்சாரத்துக்கு பயன்படுத்தி விட்டு இப்பொழுது ஏமாற்றியதாக கூறுகின்றார். நாங்கள் அப்போ நாங்கள் தேசிய மக்கள் சக்தி, இந்த அரசாங்கம் வந்து மக்களை யாரையும் ஏமாற்றுவதில்லை. அவரை நாங்கள் சந்தித்திருந்தோம். சந்தித்த பொழுது நாட்டில் இருக்கிற நிலைமைகளை தெளிவுபடுத்தி பட்டதாரிகளுக்கான வேலைவாய்ப்புகள் எப்படி இருக்கும் என்று நாங்கள் தெளிவாக கூறியிருந்தோமே தவிர அவர்களை நாங்கள் ஏமாற்றி வாக்குகளை பெற்றது கிடையாது. ஆனால் இந்த சபையிலே அவ்வாறான கருத்துக்களை முன்வைத்து அவர்களை எங்களுக்கு எதிராக திசை திருப்புகின்ற செயல்பாட்டை நான் அவதானித்தேன். எனவே இதை நான் முற்றாக இந்த விஷயத்தை நான் நிராகரித்துக் கொள்கின்றேன். நன்றி. ගරු රොෂාන් අක්මීමන මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 11ක කාලයක් ලැබෙනවා. බොහොම ස්තුතියි මූලාසනාරූಢ මන්ත්‍රීතුමනි. අද යම් විශේෂ දිනයක්, විශේෂයෙන්ම ශිෂ්‍ය ව්‍යාපාරය.